මේ හරි නිව්ටන් හරි කවන්නේ. සයි. ඔය මේ අමුණෝ. ආඩ තමයි මේ දුන්නේ. පයස් එක්ක නෑ. ඉස්සරහ පිටගත්තා. ආ උන් කෑ ගන්න නේද? මන්දොක්කේ. චොට්. මල් කැඩීමේ වලකින්න. ඔන්න ගොල්ලෝ ටික කාතල්ලයක් ගන්නවා. අපිට අලුත් දෙයක් හම්බුණා. මේ බල්ලෙක් ඉන්නවා මේ ඇන්ගල් එක. බීගෙන් එක්කෙනෙක් වගේ එයා මෙහෙම ඉන්නේ කොහොමද කියලා හිතා ගන්න බෑ. එයා ඇන්ගල් ඉන්නේ. මේ මෙහෙම ගෑම් එක මෙහෙම කරොත් මෙහෙම ඉන්නේ. ඇත්තටම අපිට එහෙම ඉන්න අමාරුයි. අපිට මෙහෙම ඉන්න අමාරුයි. හැබැයි මෙයා ඉන්න. එයා හේවණේ හින්දා මොකක් කියන්නේ අලුත් දෙයක් හින්දා වලට පෙන්නුවා මම. ළඟටම ගිහිල්ලා පෙන්නන්නම් මේ ඇන්ගල් එක සාමාන්‍යයෙන් 43ක් විතර. අසකද? ඔව්. 43ක් විතර තියෙනවා. අනුන් බාල් 35. මේ අහලා බලමු කොහොමද ඉන්නේ කියලා. ආ කොහොමද ඔහොම ඉන්නේ? අපිට ඒක කියන්න බෑ. නෑ තරහ වෙලා යා. ඉන්නේ අපි සහන් නමුණුපුර. Jagro farm එකට නෙමෙයි Jagro restaurant cafe එකට. අපි දැන් cheese cake try කරන්න යන්නේ. අපලම cheese cake කොයි වගේද කියලා. එන්න අපි. try කරනවාද මේක? අපි try කරනවා chocolate swiss roll එක. ආයෙ try කරනවා chocolate brownie එක. ආයෙ අපි try කරනවා cheese cake strawberry cheese cake. අපිට ඇත්තටම පාර වැරදුනා. එනකොට මේ මෙතන මේ Jagro farm එකට තමයි අපි ගියේ. කලින් map එක දාගෙන ගියේ අපි Jagro farm එකට. එතන පෙන්වන්නේ නැහැ කියලා කිව්වා. ඉතින් අපි ආව කැෆේ එකට. මෙතන තමයි කන්න බොන්න ඔක්කොම දිනවා මෙතන. Jagro කැෆේ එක. අපි මෙතනින් ආගෙන try කරලා තියෙනවා. අපි cheese cake එක මීට කලින් try කරලා තියෙනවා. ඊට පස්සේ swiss roll එක නම් අපි try කරලා නැහැ. මෙයා try කරලා තියනවලු. එයා recommend කරා. ඒක නිසා අපි ගත්තා. අපි බලමු කොහොමද taste එක කියලා. Hi. ෆොටෝග්‍රැෆර් YouTuber subscribers ළමයාගේ විශේෂයෙන් කියන්න ඕනේ අපි මේ කිලෝමීටර් 12ක් ආවා මේ කැෆේ එක හොයාගෙන. වැඩිලා ගියා. ඔව් අපි වැඩිලා ගියා. කියන්නේ නේ විශේෂයෙන් කියන්න ඕනේ. ජල බීතිකාවත දෙන්න හදනවා. සුද්ද තියලා කට දෙන්නේ නැහනේ. ආයෙ කට. තවාගෙන මේ පොඩි කොටසක් පෙන්වන්න තියෙන කට්ටියට ඒ ටික විතරයි බලන්න පුළුවන් කොටසකට තියෙන්නේ. අපි ඒ ටික ගිහින් බලමු. අපේ යටි බඩේරුමු කනවා. Jagro එකේ ඉඳන් බඩේරුමු කනවා. අපේ ජාතික ආහාරය තමයි බඩේරුමු. කොහෙ ගියත් බඩේරුමු කනවා. Okay. 100. අපි එදා කාලේ කොහොමද? සුපිරිනේ. මම කාපු සුපිරිම බඩේරුමු එක බා. ඊළඟ රුපියල් 50යි ගත්තේ තමයි. ඔව්. Man.
කිය. I'm